සුබදසක් යාළුවනේ ඊමනි ජොබ්ස් අවර් YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. යාළුවෝ අද අරගෙන ආලා හැමෝටම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුපිරිම වෙබ්සයිට් එකක්. යාළුවෝ දැම්ම ඊමනි ජොබ්ස් අවර් YouTube channel එක subscribe කරන්න. subscribe කරනකොට හැබැයි මත notification bell මත දොර කරලා තියාගන්න. යාළුවෝ ඔයාලට ඊමනි ජොබ්ස් අවර් YouTube channel එකගෙන තාක්ෂණික ඊමනි videos වල notification මාර ගෙන ගන්න පුළුවන්. මතක් කරලා මේ බලන වීඩියෝ like එකක් දාන්න. එහෙනම් යමු අද වීඩියෝ එකට. යාළුවෝ අදගෙන වෙබ්සයිට් එකේ link එක පිළිබඳව description එකේ හොග message දාලා තියෙනවානේ link එක හරහා ඔයාලා මේ වෙබ්සයිට් එකට එන්න. යාළුවනේ ඔයාලා වෙබ්සයිට් එකක වෙබ්සයිට් එක වලට මේ විදිහට බලාගන්න පුළුවන් ඉන්නේ. ඔයාලා බලන්න පුළුවන් මේ විදිහට දෙනවා please input your email කියලා. මෙතන ඔයාලා new Gmail address එකක් දෙන්න. ඔයාලා බලන්න පුළුවන් මේ විදිහට දෙන please enter the login password කියලා. මෙතන ඔයාලා කැමති password එක දෙන්න පුළුවන්. Gmail එකේ password වෙන්න ඕනේ නැහැ. please confirm your password කියලා දෙනවා. ඔයාලා මෙතන දෙන password එක මෙතන type කරලා confirm කරන්න. මෙතන transient password එකක් දෙන්න. ඉතින් මම නම් කියන්නේ මේ තුනටම ඔයාලා එකම password එක දෙනවා. ඔයාලට මතක තියාගන්න ලේසි. repair code එක මේ විදිහට තියලා මෙතන ඔයාලා Telegram number එක දෙන්න. දැන් ඔයාලා මේ register now කියන button එක touch කරන්න. යාළුවනේ account එක හදලා ඉවරනවා. ඔයාලා හදාගත්ත account එකේ Gmail එකයි password එකයි මේ right tick එක දීලා මේ login in now කියන button එක touch කරන්න. යාළුවනේ website එකක website මේ විදිහට welcome message එකක් බලා ගන්න පුළුවන්. මේ welcome message වල හොඳට කීවල බලන්න. ගොඩක් ලොකු විස්තරයක් තියෙනවා. මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන්. right. දැන් ඔයාලා මේ විදිහට close button එක touch කරන්න. දැන් යාළුවනේ මේ විදිහට බලන්න පුළුවන් company profile එක තියෙනවා. මේ company profile කියන එක touch කරන්න. ඔයාලා මේ විදිහට company profile එක බලා ගන්න පුළුවන්. මේ විදිහට පහළට ආවට පස්සේ ඔයාලා බලන්න පුළුවන් මේ විදිහට rule කියලා තියෙනවා. මේ rule touch කරලා පස්සේ ඔයාලා බලන්න පුළුවන් මේ විදිහට website එකේ profit එක මේ විදිහට විස්තරාත්මකව බලා ගන්න පුළුවන්. right ඔයාලට මේ විදිහට බලන්න පුළුවන් පහළට ආවට පස්සේ මේ විදිහට business hold එක බලා ගන්න පුළුවන්. තවත් පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට තියෙනවා download app කියලා. අපිට කැමති නම් මෙයාලගේ application download කරන්න පුළුවන්. මේ විදිහට commission notification බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ විදිහට team ආවට පස්සේ අපි බලන්න පුළුවන් මේ විදිහට අපේ referral link එක සහ අපේ referral code එක අපිට මෙතන අපේ referral code එක copy කර ගන්න පුළුවන්. copy successfully. අපේ referral link එක copy කර ගන්න පුළුවන් මෙතන copy successfully. ඉතින් හරහා අපේ යාළුවෝ මේ website එක සම්බන්ධ කරලා අපිට යාළුවෝ හරහා මේ website එකේ මුදල් උපයන්න පුළුවන්. මේ විදිහට අපි බලා ගන්න පුළුවන්. team size, team recharge, team withdraw, new team, number first recharge, number first withdraw. ඉතින් මෙතන tax details, refer reward details, team A, team B, team C විදිහට අපිට details බලා ගන්න පුළුවන්. මෙතන VIP ආවට පස්සේ අපිට මෙතන VIP areas ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. right. අපි මෙතන profile option එකට පස්සේ බලා ගන්න පුළුවන්. මේ විදිහට අපේ profile එකේ තියෙන balance එක මේ විදිහට අපි level එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් විස්තරාත්මකව. right. අපි නැවත home එකට යමු. යාළුවෝ දැන් මෙතන මේ recharge button එක touch කරලා ඔයාලට පුළුවන් deposit එකක් දාන්න. ඉතින් ඔයාලගේ wallet එක හරහා ඔයාලට පුළුවන් මේක deposit එකක් දාන්න. මෙතන wallet address copy කරගත්තා. ඉතින් ඔයාලගේ wallet එකෙන් deposit එක දාලා මෙතන submit button එක touch කරන්න. යාළුවෝ මම හිතනවා මේ website එක වලට පැහැදිලි ඇති කියලා. ඉතින් ඒ විදිහට ඔයාලට recharge එකක් දා ගන්න පුළුවන්. මේ විදිහට පහළට එමු. යාළුවෝ දැන් මේ විදිහට level 1 touch කරමු. දැන් ඔයාලා මේ විදිහට task list වල ගෙනවා. ඉතින් මේ task එක උඩ touch කරන්න. දැන් ඔයාලා මෙතන submit button එක touch කරන්න. ඔයාලට බලන්න පුළුවන් payment successful කියලා. ඉතින් මෙතන completed වලට ආවට පස්සේ ඔයාලා මෙතන complete කරපු order එක ඔයාලට බලා ගන්න පුළුවන්. යාළුවෝ මේ විදිහට තමයි මේ website එක හරහා මුදල් උපයන තියෙන. ඇත්තටම සරල website එකයි. ඉතින් ඔයාලටත් මේ website එක හරහා මුදල් උපයන පටන් ගන්න පුළුවන්. වගේ යාළුවෝ මේ website එක සම්බන්ධ කරලා යාළුවෝ හරහා මුදල් උපයන්න පුළුවන්. ඉතින් සරල website එකයි. ඉතින් දැන් අපි කතා කරමු මේ website එක හරහා අපි උපයන මුදල් කොහොමද අපේ අතට ලබා ගන්න කියලා. ඉතින් අපි ඒකට කරන්න ඕනේ නැවතත් මේ විදිහට home එකට එන්න ඕනේ. home ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට යාළුවෝ තියෙනවා withdrawal කියලා බටන් නැහැ. මේ withdrawal බටන් එක touch කරන්න. දැන් ඔයාලා බලන්න පුළුවන් මේ විදිහට මේ submit button එක touch කරන්න. දැන් මේ add withdrawal method touch කරලා ඔයාලගේ wallet එකට යන්න. යාළුවෝ මෙතනම wallet එකට ආවා. මෙතනම wallet address එක copy කරලා නැවත website එකට යනවා. යාළුවෝ මෙතනම wallet address එක paste කරනවා. යාළුවෝ දැන් මෙතන මම transaction password type කරනවා. යාළුවෝ මෙතන තමයි submit button එක touch කරනවා. success. මම දැන් මෙතන touch කරලා මෙතනින් back වෙනවා. දැන් මේ amount එක මෙතන මේ විදිහට type කරනවා. right. යාළුවෝ දැන් මෙතන මම payment password type කරනවා. යාළුවෝ දැන් මෙතන මම select withdraw method touch කරලා withdraw method එක select කරලා මම මෙතන submit button එක touch කරනවා. ඔයාලට බලන්න පුළුවන් successful කියලා වැටෙනවා. දැන් මෙතනින් back වෙලා දැන් අපේ wallet එකට ගිහිල්ලා බලමු අපි withdraw කරමු මුදල අපිට ආවද කියලා. යාළුවෝ මේ විදිහට බලන්න පුළුවන් balance එක වැඩි වීමක් වෙලා තියෙනවා. මේ විදිහට අපි USD touch කරලා මේ විදිහට බලන්න පුළුවන් balance එක මේ විදිහට අපිට බලන්න පුළුවන් receive වෙලා තියෙනවා. මේ විදිහට විස්තරාත්මකව බලා ගන්න පුළුවන්. මොන balance එක අපිට receive වුණා. ඉතින් මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. අපි මෙතන නැවත back කරලා අපි නැවත website එකට යමු. යාළුවෝ මම හිතනවා අද ගෙන website එක වල හැමෝටම වැදගත් වෙන දේ කියලා website එක recharge deposit එකක් දාලා වැඩ කටයුතු කරගෙන යන එක ඔයාලගේ වැඩයි. ඉතින් මම recharge කරන්න කියන්නේ නැහැ, deposit කරන්න කියන්නේ නැහැ. ඒක ඔයාලගේ කැමැත්ත. ඉතින් මම මේ site එක review කරපු විතරයි කරේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ගෙන මේ website එක ඔයාලට හැමෝටම වැදගත් වෙන්න ඇති කියලා. යාළුවෝ අපි money jobs සවත් වීඩියෝ එක හැමෝම ඔයාලා හැමෝටම සුබ දවසක් ජය වේවා.